ඒක ඒ මොහොත එතකොටත් මම තාපසෙයි. කොණ්ඩරවුල වල මම තාපසෙයි. හැබැයි එතකොට මට කොණ්ඩරවුල් මොකවත් නැහැ. මම මුඩු මානෙක් සිවුරු පොරවලා ඉන්න ක්‍රමයේ වෙනස් මගේ. එතන ශ්‍රාවක සංඝ ටිකක් මේ කටිය රූප කොමට පේනවා. සමහර කට්ටිය එතන ඇස්වල කඳුළු. සමහර කට්ටිය ඒ ආවේගය දරන්න බෑ. ඒ පරිසරයේ ගස්කොළන් එතන තියෙන කෝඹගාවක මට පේනවා. ඒ කෝඹගේ උළඟට මම දකින්නවා. ඒක දැක්කාම මේ හරි කම්පන ආවේගශීලී. මේක වෙනවනේ. ආවල් දවසේ මේක වෙනවනේ. ඒක වළක්වන්න බෑනේ. ඒක හිතෙන නිසා ඒ මරණය දැන්නේ. ඒ නිසා මේ ලෝකෙ මොකවත් අල්ලන්න කැමති නෑ. කිසිම දෙයක්. ඒක දැක්කින්ද මම දන්න ඒකාන්ත වශයෙන් මේක වෙනවා. එන්න මේවා එකක්වත් වැඩක් නොකොම දාලා යනවා. එදාට අන්තිම මොහොතේ මට අම්බ වෙන්නේ වතුර ටිකක් විතරයි. වතුර ටිකක් විතරයි. වෙන මොකවත් අම්බ වෙන්නේ නෑ. ලෝකේ කිසිම දෙයක් ගෙනියන්නත් බෑ. ඔක්කොම බොරු. මේ ගල්වැල් සිමිති මේ ගොඩනැගිලි ඔක්කොම බොරු. මේ වත්කම් ඔක්කොම බොරු. මේවා ගල් පැලෙන බොරු. ඒක නොදන්න නිසා ගොඩක් කට්ටිය එකතු කරනවා. ඒ කට්ටිය දිනු වෙලා සිත ඒක දැක්කම ඒ කට්ටියත් ඒක එමම තමයි. හැමෝටම වැඳලා කියන ඕගොල්ලෝ ඕන විදිහට මේ කරගෙන යන්න මම යනවා යන්න කියලා. එයාට තේරෙන මේ ඔක්කොම බොරු. බොරු. මේ ආයත කණ්ඩ බොන්න දීලා ගෙවල් අදලා දීලා උගන්නලා වැඩක් නෑ බොරු. ඔක්කොම බොරු. ඒක දැක්කාම එහෙම තේරෙනවා. අදටත් මම සාමාන්‍ය විදිහට ඉන්නේ ඒවා දැක්කාම හරි ප්‍රශ්න. ඇයි ඒක දකින්න ඒකට සාපේක්ෂව ඔක්කොම වෙනස් කරනවනේ. ඇඩගස්සනවනේ යුද්ධයක් අල්ලනවනේ අපි. ඒක එන දවසේ බලාගමු. එන දවසේ බලාගමු. ඒ ආවට පස්සේ විසඳමු. එතකම් මේ නිදාසෙමු. නිදාසෙමු. ප්‍රශ්නයක් එන්න බෑ. මෙන්න මේක තමයි ලෝතර තථාගතයන් වහන්සේ ලෝකෙට දීපු ශ්‍රේෂ්ඨම කමඨාන මහණෙනි මොහොත තුල ඉන්න කියන එක. වර්තමානයේ ඉන්න මොහොත තුල ඉන්න බුදුහාමුදුරුවෝ මේක දන්නවා. මේක දිනු කරපු කට්ටිය හැමෝම පුදුමාකාර දුකක් විඳින්නේ. කසනවා. මාර වැඩි නෑ. පොඩ්ඩක් ඉන්න කියලා සම වැදුනා බැලුවා ඇයි මේක කතන්නේ කියලා වල්ලා. අර කාඹිලිය අතුල්ලලා කාගේද කකුලට. අරිනේ ඒ කාඹිලිය අතුලපු නිසා එයා කෑවලු දවස් තුන හතරක්. ඒක පොලි වෙලා දැන් තාපසයා භාවනා යෝගී ඉන්නවලු. මේක අත මෙහෙම තියන අපි ඒක අත තියන ඕම කතනවලු. භාවනාවත් වැඩෙනවලු. කකුල කතන එක නතර කරන්නෙත් නැද්ද? බලන්න කර්මය දීලා තියෙන ඇති. නරක දැනගත්තම හරියට කම්පන ඕන නැති වැඩක් මේ කරේ. නිකන් යන කොල්ලෙකුට පොඩි කොල්ලෙක් නේ. ඉතින් හාම්බිලි අතල කස කස කෑ ගන්න එකන හරි වින්දනයක් වින්දා. ඉතින් ඕන නැති වැඩමයි කරලා තියෙන සංසාර කියලා ආරක ගන්න ඉතල කම්පාලා අර කර්ම ලොකු වෙනවලු. තාපසයා කියලා බ්‍රහ්ම ලෝකෙ ඉපදුනාලු. ආයෙනකොට පුෂ්ටියක් ඇවිල්ලා ඊට වඩා කසනවලු. දැන් දඩයක් කරලා පළු දාලා දියර වගේ ගලනවා. කසනවලු. වලම් කෑල්ලක තතේ තියන්න කසනවා. දැන් අරක ඊට වඩා වැඩි වෙනවලු. අතීතයේ දැක්කත් ප්‍රශ්නලු. අනාගතයේ දැක්කත් ප්‍රශ්නලු. වර්තමානයේ දැක්කම ප්‍රශ්න එකක්වත් නැලයි. ඒක දැනට වෙලානේ. කම්පනියක් නැහැ. ඇයි මේක වෙන්න තියනවද කියන එක ප්‍රශ්නයක් නෙමෙයි. වෙලා ඉවරයි. මොනවා අම්බෙයිද දන්නේ නැහැ. දාන්නේ ඒක දුකක්. පරිප්පු හරි. අම්බෙලානේ ප්‍රශ්නයක් නැල්ලු. ඊයේ මොනවද දන්නේ නැහැ. අම්බ වුණේ කියලා ආනකොට කට්ටිය කීක. මාර බලන්න මට ඊයේ දාන්නට එන්න බැරි නේ. පොළොස් තම්බුණා ඊයේ. බලන්න අපරාය පොළොත් තියෙන දවසේ මට එන්න බැරි නේ. දැන් අරක දුකක්ලු. කලින් වෙච්ච දේ තමන් නොදන්න දේ දැනගත්තාම දුකක්ලු. වෙන්න කලින් දැනගත්තාම දුකක්ලු. මේ වෙච්ච දේ දැනගත්තාම දුකක් නෙමෙයි. ඒක වෙලා ඉවරලු. ඒක මේ මොහොතේ තියෙනවා. ලේන්ද ඒක කම්පණයක් නැල්ලු. ඒ නිසා වර්තමානයේ සිත පුරු කරන එක තමයි හොඳ. ඒව එකක්වත් බැරි දේවල් නෙමෙයි. ඒක අර නිකන් අපි අර සමහර මිනිසුන් කියන දේවල් අහලා පොත්පත් වලින් අහලා කතන්දර වලින් අහලා චිත්‍රපට වලින් බලලා තියෙන දේවල් කෙසේ වෙතත් ඒ ඔක්කම කරන්න පුළුවන් දේවල්මයි. කළ හැකි දේවල්මයි. ඒක කරන්න පුළුවන්. නමුත් ඒකට ටිකක් කාලය වෙන් කරන්න ඕනේ. ඒවා දිනු කරන්න. ඒවත් එක්ක මෙන්න ඕනේ. ජීවිතේ සම්පූර්ණයෙන් අතාරින්න ඕනේ. ඒක බවටමපත් වෙන්න ඕනේ. අර සයිකල් පදින මාර්ගලිද පදින මිනිස්සගේ සයිකලේ නෙමෙයිනේ මිනිස්සයි ඉන්නේ. ඒ මිනිස්යාම සයිකලේ. ඒක බවටපත් වෙලා සමහර අය ඩ්‍රයිවිං කරනකොට හරියට සයිකල් වල දෙකට දෙපැත්තේ අඟල් දෙකයි තියෙන්නේ. මේ පැත්තේ අඟලයි මේ වගේ. එන වේගෙන් බුංගලයක මැදින් යනවා. පොඩ්ඩක්වත් වැඩිනයි. ඒ මිනිස්සගේ කය අර බොනට් එකේ අර සීමාවට ඇදිලා තියෙන්නේ. ඒ මිනිස්සයා දන්නා මේක යන්න පුළුවන් කියලා. ඒ මිනිස්සයානේ මේ යන්නේ. කාර් එක යන්නේ. නමුත් ඒ මිනිස්සයා කයයි යන්නේ. ඇයි ඒ කය බවට ඒ කය වාහනේ බවට පත් වෙලා. ඒ තරම් සුවර. ඒ වගේ අර ධානයේ බවට පත් වෙන්න ඕනේ. ඒක බවටම පාදන්නේ. ඊපස්සේ අර චිත්‍ර ඊනයක් දකින්නේ අපි.
ඊන දැකලා තියෙනව නේද? හොඳට නිින්දේ දැන් කට්ටියක් ආවිල ඔබවත් අදගෙන යනවා. ඒක ඇත්තටම පේනවනේ. ඒ පරිසරයේ පේනවා මිනිස්සු බලන් ඉන්නවා කෑ ගන්න ඔබ වහන්සේ යන්න බෑ කියන ඒත් ඇදගෙන යනවා බිම වැටිලා ඒ ඇඳුම් එමෙ හිරිලා අර ඒ පොඩි පොඩි තනකොළ තියාන අල්ලලා මෙල්ල කරන ඒවත් ගලෝගෙන ඇදගෙන යනවා ඔක්කොම ලයිව් පේනවනේ කොළ පාට වශයෙන් නිල් පාට නිල් පාස වශයෙන් දවල් කාලේ වශයෙන් ඉන්න මිනිස්සු ඔක්කොම ඒ විදිහටම පේනවනේ හඬනවනේ කෑ ගන්නවනේ එක පාට ගැස්සිලා හැරෙනවා මොකවත් නැහැනේ දැන් අරක සම්පූර්ණයෙන් පෙනුනනේ චිත්‍රපටිය වගේ ඒ ඉදිරියට ගියාම තේම තමයි පේන්නේ. දැන් ඉන්න කට්ටිය කොහොම වයසට ගිහිල්ලා. හැබැයි අඳුරන මේ 80 ලා කියලා. වයසට ගිහිල්ලා. හැබැයි ඔක්කොම ඉන්නේ. ඒ ඔක්කොම ඒ විදිහටම පේනවා. මොකක්ද හේතුව? පෘථුවිය භ්‍රමණය වෙලා වට 5000ක් ගිහිල්ලා නවතිනකොට අපි ඔක්කොම කොතනද ඉන්නේ? වයසට ගිහිල්ලා මේ වපර්ණ වෙලා ඉරි ගිහිල්ලා මේ සුදු පාට දුඹුරු පාට වෙලා උදුම් වැඩිලා අරම පර්ණ වෙලා වට 5000කින් යනවනේ. අපි මොකද කරන්නේ පෘථුවිය 5000 යන කලින් සිත 5000 කරකනවා ඕම කරකවි නැවතම අන්න අතන තියෙන රූපේ දැන් මෙතන පේනවා මෙයා කරකුණාම ස්වභාවිකන දේ සිත කරකලා එතනට ගිහිල්ලා බලනවා ඒක පල්ලකය බැල බලන දැනගන්නයි ඒතරු අපි දන්නා මෙතන මේක තමයි වෙන්නේ මේ හැදුවට වැඩක් නැහ අසුවල් කාලේ මිනිස්සු මේකේ කරෝල වේලනවා මිනිස්සු මේකේ රෙදි වේලනවා එතකොට ඒ කාලේ වෙනකොට මේ අරක් බඳිනවා මිනිස්සු එනම් වැඩක් නැ මේ හදලා. එතකොට මේ බේස්වලේ තමයි අරක් බඳින්නේ. කියලා දැන් මේ අරකට තමයි බේස්වලා දාන්නේ. සංඝයාට නෙමෙයි. ඒක එයා දැකලානේ. ඒවා දැකලා යා. ඒ කාලේ වෙනකොට ඒක සාසන ඉවර වෙච්චත් එක්ක සංඝයා ඉවරලා මේක පහළට ගිහලා ඉන්න කාලේ ඒව නටඹුන්නේ ඒව දැවිලා අරක් බඳලා යනවා. මොකද කියන්නේ ඒ කාලේ මොනවද තිබිලානේ ගොඩනැගිලි වගේක් මෙතන කියලා නිකන් ඉන්නවා මිනිස්සු. ඒ හැමදේම දකින්න පුළුවන් දැනගන්න. නමුත් නිවන් දකින්න එච්චර කි වේසෙන් අවශ්‍ය නෑ. වර්තමාන තුල ඉඳගෙන හැමදේම සම්මාවි පුරුදු කළාම හරියනවා. ලෝකෙ හැමෝම අපට යාපත කරනවා. මගේ තියෙන මෝඩකමට මම ඒව අයාපත ඉදිරියට හිතනවා, දකින්නවා. අන්න ඒක විතරයි නිවැරදි කරන්නේ. කොහොම යාපත තමයි කරන්නේ. අයාපත කරන මිනිස්සෙක් ලෝකේ නෑ. අපේ කුසල් අකුසල් ගෙවෙන්න ඕනේ නිවන් දකින්නේ. එහෙනම් මිනිස්සු ඔක්කොම අපිට කරන්න හොඳමනේ. හොඳමයි කරන්නේ. හොඳ කරන කට්ටිය හොඳමයි කරන්නේ නරක කට්ටිය නරක හොඳමයි කරන්නේ ඇයි මේ කට්ටිය කුසල් ගෙවන්න උදව් කරනවා මේ කට්ටිය අකුසල් ගෙවන්න උදව් කරනවා දෙන්න හොඳමයි කරන්නේ ඒක දකින්න පුළුවන් නේ යාට මේ ලෝකේ ප්‍රශ්න නැහැ උත්තර විතරයි තියෙන්නේ බයින මනුස්සයෙක් තේ හදලා දෙනවා ඇයි තේ දෙන්නේ ඉතින් මට බැනලා මගේ අකුසල ටික ගෙවලා මං කාටද බැන අපේකක් නේ මේ ආවේ ඒක බැනලා ඒ අකුසලේ ගෙවලා මාව නිදාස් කරන්නේ ආයි ජීවිතේට බැනුම් ගන්නෑනේ මගේ කර්මයේ ගෙවලා මාව නිදාස් කළාට මේ තේ ටික බොන්න කියලා යට දෙනවා කල්පන මේ මනසේ ඔළුව හොඳ නැද්ද කියලා. ඒ මුළු බෝධිසත්වෙක් ඉන්න ඕනේ. බෝධිසත්වයාගේ දැක්ම එහෙම තියෙන්න ඕනේ. එයාගේ පාරමී ඒ විදිහට තියෙන්න ඕනේ. එයා ලෝකේ කිසිම කෙනෙක් එලා දකින්නේ නැහැ. කිසිම මොහොතකයක් කම්පා වෙන්නෙත් නැහැ. ඒ කම්පා නොවන සිතක අයිතිකාරිකයා. ඇයි හැමදේම සම්මාවෙන් දකින්නේ? ඒ විදිහට දකින්න ලෝකෙදී. ප්‍රශ්න මොකක්ද? බයි.